FireFlash channel එකත් එක්ක අද අපි මේ වීඩියෝ එක කරන්න හදන්නේ programming ගැන එකක් වීඩියෝ එකක් මම ගොඩ කාලෙකින් දැම්මේ නැහැ මේක අදාළෙන් පටන් ගන්න සීරීස් එක මේ සීරීස් එක කීලෝග එකක් හදන එකක් තමයි මම කරන්න ඉන්නේ يعني මට හිතෙච්ච ප්‍රෝග්‍රෑම් එකක් ඩෙවලොප් කරන එකක් ඔයගොල්ලොත් එක්ක මේ වීඩියෝ එක මට දාන්න හිතුණා ඒක ගැන මේක කරන්නේ මම Python උයි .bat උයි use කරලා ඒක ගොඩ කාලෙකින් පාවිච්චි කරන්නේ නැහැ මම මේ දෙක ඔගොල්ලන්ටත් ඕන වෙයි කියලා හිතලා තමයි මේ වීඩියෝ එක දාන්නේ මේ වීඩියෝ සීරීස් එක. අද මේකේ පළවෙනි වීඩියෝ එක මම මේකෙත් කියලා දෙන්නම් මොනවාද මේ අපි කරන්න යන්නේ මේ මොන වගේ දෙයක්ද කියන එක ගැන කියලා දීලා පොඩි ෂෝට් වීඩියෝ එකක් කරලා මම දෙන්නේ වීඩියෝ එකෙන් නම් වැඩේ පටන් ගන්න ඉන්නේ කියන්න. ඔයගොල්ලන්ට මේ සීරීස් එක බලන්න අනිවාර්යයෙන්ම Python තියා ගන්න වෙන්නේ Python තියෙන්න ඕනේ. මම මුලින්ම වැඩේ කරන්න හැටි කියලා දෙන්න මම මොකද්ද මේක බේසිකලි මොකද්ද කරන්නේ හිතන් ඉන්නේ කියන එක ඔයගලන්ට පෙන්වන්න මෙතන මම ඔයගලන්ට පෙන්වන ඩෙස්ක්ටොප් එකේ Firefox එකේ ෂෝට්කට් එකක් තියෙනවා මම මේකත් එක්ක තමයි මේ වැඩේ ඉස්සරහට යන්නේ දිගටම මේ ෂෝට්කට් එකත් එක්ක මේක හැමදේම මම මුලින්ම කියලා දෙන්නම් කොහොමද මෙතනට එන්නේ මේ ටික හදා ගන්න වැඩේ අනම්ම ඔක්කොම ටික මම මේක මේ විදිහට ඕපන් කරගත්තොත් ඔයගලන්ට පේනවා මෙතන Firefox එකේ මෙසේජ් එකක් ඇවිල්ලා තියෙනවා අපිට you don't currently have permission to access this application පහලින් කියනවා please log to your Gmail account for continue කියලා. ඊට පස්සේ යටින් තියෙනවා can you log your email account කියලා. yes කියලා මම දුන්නොත් එහෙම ඔයගලන්ට පේනවා මෙතන interview name කියන message එකක් එනවා. මම මෙතනට මගේ නම ගහුවොත් එහෙම අහිරු කියලා interview email address කියලා එකක් එනවා. මම මෙතනට fireflash@gmail.com කියලා දුන්නොත් එහෙම heading password එක enter කරන්න එනවා. මම මේකට 1 2 3 4 5 6 කියලා දැම්මා. දාලා enter කරොත් ඔයගලන්ට පේනවා Firefox එක open වෙනවා ඔයගලන්ගේ. කිසි අවුලක් නැහැ. අරකට ප්‍රතිදෙන්නේ නැහැ. ඔතන ඒක open වෙනවා. ඊට පස්සේ close කරන් පස්සේ CMD එකත් ඔයගලන්ට වෙනදී close වුණා. ඊට පස්සේ එතනින් එහාට ඉතින් මොකුත් නැහැ ඔයගලගේ ප්‍රෝග්‍රෑම් එක. හරි අපි බලමු මේකෙන් ඊළඟට මොකද්ද මේකේ මේ ඇත්තට මුනේ කියලා. CMD එකේ message එකක් කිල්ලුවේ කියලා. මම ඉස්සෙල්ලා මේ ඕගොල්ලන්ට පෙන්නන්න මේකේ properties ගන්න. properties එකේ ඕගොල්ලන්ට පේනවා ඇති. මේකේ target file එක තියෙන්නේ Firefox එකේ location එක නෙමෙයි. ඒ වගේම Firefox එකත් නෙමෙයි. මේකේ target එක තියෙන්නේ ඕගොල්ලන්ට පේනවා ඇති C users fireprasannaflash desktop py.my.py කියන file එක. කොහොමද තියෙද්දි මම මෙතන file location එක open කරගන්නම්. එහෙම open කරගත්තොත් ඕගොල්ලන්ට පේනවා මෙතන මම ෆයිල් එකක් ඕගොල්ලෝ මෙතන තියෙන්නේ my.py ඒ වගේම මෙතන select ලා තියෙන්නේ my.py. ඒ කියන්නේ මෙතන මේ අපි open වුණේ Firefox එක නෙමෙයි my.py එක. ඒ වගේම මෙතන තව run.bat එකක් තියෙනවා log.txt එකක් තියෙනවා. ඊට පස්සේ මම දැන් මේකේ ඒ කියන්නේ අපේ මෙතන shortcut එක open කරාට open වුණේ මුලින්ම cmd එක open වෙලා Firefox එක open වුණාට වැඩ කරේ මුලින්ම py එක. ඊට පස්සේ මම මෙතන මේ log කියන txt එකක් තියෙනවා මම ඒක open කරගත්තා. ඔයගොල්ලන්ට පේනවාද මෙන්න මේ අන්තිමට තියෙන මම දැන් සිලෙක්ට් කරලා තියෙන එකේ name email password කියලා තුනක් තියෙනවා. name එක මම දීපු ලහිරු කියන එක තියෙනවා. email එක fireflash@gmail.com කියලා මම දීපු email එක තියෙනවා. ඒ වගේම password එක ඔයගොල්ලන්ට පේනවා. මම දීපු 1 2 3 4 5 6 8 කියන එක ඇවිල්ලා තියෙනවා. මම මේ කොහොමද තියෙද්දි තව එකපාරක් ඔයගොල්ලන්ට ටක් ගාලා කරලා පෙන්නුවොත් එහෙම මෙතන මම yes කියලා දීලා මම නම දෙනවා ලහිරු කියලා. පස්සේ email එක දෙන්නම් මම prasanna@gmail.com කියලා password එක කලකට 4 5 6 7 8 9 10 ඒ ලහිරු කියලාත් මම ගහනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ වෙනවා හරි Firefox එකත් open වුණා. මම close කරගත්තා. ඒකත් close වුණා. ඊට පස්සේ මම මේ log එකට ගිහින් බලුවොත් ඔයගොල්ලෝ මේ අන්තිමට ආයි ලහිරු කියලාක් තියෙනවා. ඒ වගේ මේකේ ප්‍රසන්න කියලා Gmail එක වෙනස් වෙලා දෙන්න පුළුවන් gmail.com කියලා. password එකත් 1 2 3 4 5 6 බිංදුව ලහිරු කියලා දෙනවා. හරි. ඕක තමයි මේකේ මම බේසික් මෙතන වෙන දේ ඕක තමයි. ඊට පස්සේ මේකේ තව bugs වගේක් තියෙනවා. ඒ ටික fix කරගෙන මේ වැඩේ ලස්සනට ඉස්සරහට හොඳ මේ කිලෝගයක් හදාගන්න හැටි තමයි මම කියලා දෙන්න හදන්නේ මේ වීඩියෝ එකේ. ඔයගොල්ලන්ටත් මේ වගේ වැඩක් කරන්න ආසයි වගේ කියලා හිතනවා නම් Python තියෙනවා නම් Python දාගන්න. Python විතරයි දරනකොට මොනේ. Python download කරගන්න දැන් තමයි පළවෙනි description එකේ link එකක් දාලා තියන්නම් Python download කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ මේ වැඩේ වෙන්නේ කොහොමද කියලා බලන්න යට තියෙන subscribe button එක ඔයාලා subscribe කරන්න notification bell එකත් ඔබන්න. ඒකට මම දෙන වීඩියෝ දාපුවාම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් notification එකක් එයි. like කරන්න හොඳයි නම්